Hello everyone. SUK Simple English channel එකට ඕගොල්ලෝ බොහොම සාදරයෙන් පිළිගන්නවා. අද දවසේදී අපි කතා කරන්නේ එදිනදා කතාබහේදී අත්‍යවශ්‍ය වන ප්‍රශ්න තුනක් සහ ඒකට පිළිතුරු දෙන ආකාරය. ඔයා කොහෙද ඉන්නේ? ඔයා කොහෙද හිටියේ? ඔයා කොහේ ඉඳීවිද? ඉතින් තාමත් ඔයා මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් subscribe කරලම වැඩේ පටන් ගමු නේද? Where are you? අපි මේ වචනේ උච්චාරණය කරන්න වඩාත් උචිත ක්‍රමය තමයි where. Where are you? Where are you? Where are you? ඔයා කොහෙද ඉන්නේ? Then you can say I'm here. මම මෙහෙ ඉන්නේ. Where are you? I'm here. Where are you? I'm in my room. මම මගේ කාමරේ ඉන්නේ. I'm in my room. මම ඉන්නේ මගේ කාමරේ. Where are you? ඔයා කොහෙද ඉන්නේ? I'm in the kitchen. මම ඉන්නේ කුස්සියේ. Mother, where are you? I'm in the kitchen. මං ඉන්නේ කුස්සියේ. මං කුස්සියේ ඉන්නේ. මේ විදිහට උත්තර දෙන්න පුළුවන්. මේවා සරල බව ඇත්ත. හිත යටින් මේවා පුහුණු වීම කරන්න පුළුවන් බව ඇත්ත. මතක තියාගන්න පුළුවන් බවත් ඇත්ත. නමුත් ඔයාට ලකුණු වැටෙන්නේ ඉංග්‍රීසි කතා කළොත් විතරයි. එහෙනම් ඔයා මේක තනියෙන් පුරුදු පුහුණු වීම කරන්න ඕනේ. හිත යටින්ද? නෑ. අනිවාර්යයෙන්ම ඔයා ශබ්ද නගා කියන්න ඕනේ. ඔයාගේ අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරලා ඔයා කියන දේ රෙකෝඩ් කරන්න. ඔයා කියන ආකාරය වීඩියෝ කරන්න. ඉන්පස්සේ ඔයාම බලන්න මේක ස්වභාවිකව එහෙම නැත්නම් තාත්වික විදිහට වැඩේ වුණාද කියලා. එහෙනම් මේ කාලේ පවතින තාක්ෂණයෙන් ඔයා හරියට ප්‍රයෝජනෙ අරගෙන කතා කිරීමේ හැකියාව ඔයා අනිවාර්යෙන් දියුණු කරගන්න ඕනේ. Where are you? මං ගෙදර ඉන්නේ. I'm at home. I'm at home. Where are you? I'm at work. I'm at work. ඇයි මෙතන work කියන වචනේට ඇඩ් දැම්මේ? මේ වචනය නාමපදයක් සහිත ක්‍රියාපදයක් සහිත පාවිච්චි කරන්න පුළුවන්. work කියන්නේ වැඩ කරනවා, ඒ වගේම වැඩය. එහෙම නැත්නම් රැකියාව කියන අර්ථය ගැනීමටත් work පාවිච්චි කරනවා. එහෙමනම් මෙතන දැන් යොදලා තියෙන්නේ noun එක ලෙස. ඒ නිසා තමයි I'm at work කියලා පාවිච්චි කළේ. Where are you? ඔයා කොහෙද ඉන්නේ? I'm at work. මම වැඩ. ඒ කියන්නේ මම රස්සාවට ඇවිල්ලා ඉන්නේ. මම රස්සාවේ ඉන්නේ. ඔන්න සරලවම කිව්වා. හොඳයි. දැන් අපි අහනවා මේ ප්‍රශ්නේම අතීත කාලේ. ඔයා කොහෙද හිටියේ? එහෙමනම් ආ කියන ක්‍රියාපදයේ වෙනුවට අපි were පාවිච්චි කරනවා. Where were you? ඔයා කොහෙද හිටියේ? Where were you? ඔයා කොහෙද හිටියේ? එතකොට පිළිතුර දෙන්නත් ඕනේ ඊට ගැලපෙන විදිහට අතීත කාලේ. I was at home. මං ගෙදර හිටියේ. I was at home. මං ගෙදර හිටියේ. Where were you? ඔයා කොහෙද හිටියේ? I was in my room. මම මගේ කාමරේ හිටියේ. I was in my room. Where were you? I was in the kitchen. මම කුස්සියේ හිටියේ. Mother, එහෙම නැත්නම් අම්මා කියලාම කතා කරන්න. අම්මා, where were you? ඔයා කොහෙද හිටියේ? I was in the kitchen. මම කුස්සියේ හිටියේ. ඔන්න දැන් මේ ප්‍රශ්නේ අනාගත කාලෙන් කොහොමද අහන්නේ? ඔයා කොහේ ඉඳීවිද හෙට? හෙට ඔයා කොහේ ඉඳීවිද? Where will you be? Where will you be tomorrow? Where will you be tomorrow? ඔයා හෙට කොහේ ඉඳීවිද? අන්න මතකනේ අනාගත කාලයෙන් අහන නිසා අපි පිළිතුර දෙන්නත් ඕනේ ඊට ගැලපෙන විදිහට. I will be. In short you can say I'll be. ඕනනම් කෙටි කරලා I'll කියලා කියන්නත් පුළුවන්. I'll be at home. මං ගෙදර ඉඳීවි. Where will you be tomorrow? I'll be at home. මං ගෙදර ඉඳීවි. Where will you be in the evening? මේක උච්චාරණය කරන්නේ කොහොමද? In the evening. A e e i i u u e e o o. වැනි ශබ්ද වලින් පටන් ගන්නා වචනයකට මුලින් ද යෙදුනොත් අපි ඒක උච්චාරණය කරන්නේ di කියලා. මොනවද vowel sounds? ප්‍රධාන වශයෙන් 12යි. ඒ 12 මොනවද? a a e e i i u u e e o o. මෙන්න මේ වැනි ශබ්දයකට මුලින් ද යෙදුනොත් උච්චාරණය කරන්නේ di කියලා. ඒ අනුව in the evening නෙවෙයි කියන්න ඕනේ in the
evening. In the evening. හැන්දෑවට හවසට. Where will you be in the evening? ඔයා කොහේ ඉඳීවිද හවසට? I'll be in the park. I'll be in the park. මම පාක් එකේ ඉඳීවි. මෙන්න මේ විදිහට ඔයාට උත්තර දෙන්න පුළුවන්. I'll be in the gym. මම gym එකේ ඉඳීවි. ඔන්න ඔය විදිහට උත්තර දෙන්න පුළුවන්. ඉතින් අද දවසේ පාඩම කෙටි වුණත් ඔයා ප්‍රධාන වශයෙන් මෙන්න මේ කාරණා ටික මතක තියාගන්න ඕනේ. Where are you? සරල උත්තරයක් කටපාඩම් කරගෙන තියාගන්න මොකක් හරි. I'm here. මම මෙහෙ. Where were you? ඔයා කොහෙද හිටියේ? I was there. මං අතන හිටියේ. Where will you be? ඔයා කොහේ ඉඳීවිද? Tomorrow. ඔය වගේ කැමති දෙයක් දාන්න. I'll be at home. මං ගෙදර ඉඳීවි. මෙන්න මේ වගේ සරල ක්‍රමයකට මේ සියල්ල පාඩම් කරගන්න. සරල උනත් පුහුණුව තුලින් තමයි ඔයාගේ දක්ෂතාවය එළියට පෙන්වන්න පුළුවන් වෙන්නේ. දැනගත්තට බෑ. ඔයා දන්නදී පෙන්වන්න ඕනි. Show if you know. දන්නවනම් පෙන්වන්න ඕනි. මෙන්න මේ වගේ වටිනා පාඩම් ඔයාට ඉගෙන ගන්න අවශ්‍ය නම් ඔයා අනිවාර්යයෙන්ම මේ channel එක subscribe කරලා තියාගන්න ඕනි. ඒත් එක්කම හිතමිතුරන් අතරේ මේක share කරන්න. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුළ වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුළ ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 011 22 62ට දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.